මගේ ජීවිතේ මට ලැබුණු ලස්සනම තෑග්ග මගේ දුව මිරයා. එයාගේ පුංචි හිනාවක් දැක්කත් මගේ හිතේ තියෙන හැම දුකක්ම ටිකකට හරි අමතක වෙනවා. එයා මගේ දරුවා විතරක් නෙමෙයි, මගේ සතුට, මගේ බලාපොරොත්තුව, මගේ ශක්තිය. ජීවිතේ හැමදාම අපි හිතන විදිහට ලස්සන වෙන්නේ නෑ. සමහර දවස්වල අපිට තනිකම දැනෙනවා. සමහර දවස්වල අපිට හරිම මහන්සි. ඒත් මම එක දෙයක් ඉගෙන ගත්තා. අපි වැටුණත් ආයෙ නැගිටින්න ඕනේ. අපි වැටුණත් හිනා වෙන්න හේතුවක් හොයාගන්න ඕනේ. මොකද මාව බලාගෙන ඉන්න පුංචි හදවතක් තියෙනවා. මට මිරේයාට ලොකු දේවල් දෙන්න බැරි වුණත් ආදරේ පිරුණු ළමා කාලයක් දෙන්න පුළුවන්. එයා ලොකු වෙලා කවදා හරි අපේ වීඩියෝ බලනකොට අම්මා මාව කොච්චර ආදරෙන් බලාගත්තද කියලා දැනෙන්න ඕනේ. ඒ නිසා අද මම සතුටින් ඉන්නවා. මගේ දුවත් එක්ක, මගේ පුංචි ලෝකයත් එක්ක. මගේ ලෝකෙ සම්පූර්ණයි. මොකද ඒ ලෝකෙ මගේ මිරයා ඉන්නවා.